සුබ දවසක් වේවා ආදරණීය ඔබ සැමට. ඩොග් ට්‍රේනර් දේශප්‍රිය ශ්‍රී ලංකා YouTube චැනලය නරඹන ඔබ සියලු දෙනා වෙනුවෙන් මම අද අලුත් වීඩියෝ එකක් ගේනවා. ඉතින් මම අද ඉන්නේ කුරුණෑගල ප්‍රදේශයේ මෙන්න මේ ගෝල්ඩන් රිට්‍රීවර් වර්ගයේ සුරතල් පැටවෙක්, ඒ වගේම මේ ලැබ්‍රඩෝර් වර්ගයේ සුරතල් පැටවෙක් බේසික් ඔබීඩියන්ස් පුහුණු කිරීම සඳහා ඒ සම්බන්ධව වීඩියෝ කීපයක් ඉදිරිපත් කරන්න මේ පුහුණු වීම සම්බන්ධ වෙයි. ඉතින් මම ඔබට ඒත් එක්කම පොඩි දැනුවත් කිරීමක් කරනවා. මම මගේ YouTube channel එකේ ඔබටත් වීඩියෝ කීපයක් ඉදිරිපත් කරලා තියෙනවා මේ සම්බන්ධව බේසික් ඔබීඩියන්ස් සහ සියලුම සුනඛයන්ගේ ගැටලු සම්බන්ධව. ඉතින් මගේ YouTube එකට ගොඩක් අය කතා කරනවා මේ සුරතලුන්ගේ යම් යම් ගැටලු කාරණා නිසා. ඉතින් මම අද හිතුවා ඒ ගැටලු වලට විසඳුම එකම තමන්ගේ සුරතලා නිවැරදි පුහුණු කිරීමක් කරගත්තොත් උචිත වෙන පරිදි සුරතලෙක් තෝරා ගැනීම තමයි පළවෙනිම අංගය විය යුත්තේ. ඉතින් ඔබ මේ වීඩියෝ එක දැම්මම සියලු දෙනාම සමූහයක් දැනුවත් වෙනවා. ඉතින් ඒක ඔබ වීඩියෝ එක බලලා හොඳයි නම් මට කමෙන්ට් එකක් දෙන්න. ඉතින් මගේ වීඩියෝ දාපුවම ඔබ හා ඒ සම්බන්ධතාවය ගොඩනැගෙන්න ඒ සතාගේ ආදරය කරුණාවට ඔබ ඔහුව කීකරු කරගන්න. ඉතින් ඇත්තටම වීඩියෝ එක මම අවසන් කරනවා. එතකොට මම පුහුණු කරන අදියරෙන් අදියර මේකට ඔබට දැනුවත් කිරීමක් කරනවා. කොහොමද නිවැරදිව සතෙක්ව ක්‍රමානුකූලව පුහුණු කිරීමක් කරගන්නේ කියන එක. ඉතින් ඔබ මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔබ මගේ channel එක subscribe කරන්න, share කරන්න මතක තබා ගන්න. එහෙනම් ඔබට ජයග්‍රාහී දවසක් වේවා. Stay. Sit. Sit. Good. Very good girl. Very good. ඉතින් මේ විදියට ඉතින් මේ සතුන්ගේ දෙවෙනි දවස. ඉතින් මේ මං එනකොටත් මේගොල්ලෝ ගොඩාක් ඩිසිප්ලින් නෑ. ඒ කියන්නේ දැඟලිල්ල. ඉතින් මේගොල්ලෝ දැන් මම ක්‍රමානුකූලව පුහුණු කරගෙන යනවා. තා කීකරුව ඉන්නේ කියන එක ඔබට පේනවා. ඉතින් ඒ විදියට ඔබටත් ඔබ උත්සාහයෙන් ඒ දේ කරගන්න පුළුවන්. නංගිලා මල්ලිලා පුතාලා ගොඩක් අය. Chicken good other hand very good good girl chicken good girl chicken good girl down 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 good stay lay down good rolling good again rolling again rolling good again rolling stay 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 sit stay stay leg up leg up stay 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 sit very good girl very good baby very good very good up get up okay sit down very good girl stay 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 good get up okay very good other hand very good baby come on girl sit stay good girl down very good girl stay stay lay down stay. Stay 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 rolling. Stay stay good girl very good. Stay very good girl very good. Sit. Stay. Good girl. Stay. Stay. Good girl. Stay. Very good girl. Very good. Stay. Stay. හොඳයි, එහෙනම් අපි ඔන්න දැන් සුරතලාව ග්‍රූමින් කරන්න යන්නේ. ඉතින් මේ ග්‍රූමින් එක ගැන විශේෂ සැලකිල්ලක් දක්වන්න ඕන. ඉතින් මේ ග්‍රූමින් එකේදී තමයි මේ සතාගේ හෙල්ත් එක, කියන්නේ ශරීර සෞඛ්‍යය සම්බන්ධව පරීක්ෂා කිරීමට, ඒ වගේම සුරතලාගේ අනවශ්‍ය ලෝම ඉවත් කිරීම තමයි මේකෙන් සිදු කරන්නේ. ඉතින් ඒක අත්‍යවශ්‍ය දෙයක්. සතියට තුන් වතාවක්වත් එහෙම නැත්නම් දවස ගානේ හරි ඉටු කිරීමෙන් සතාගේ ඒ ශරීර සෞඛ්‍යයට අවශ්‍ය වෙනවා. ඉතින් ඒක නිසා අපි බලමු කොහොමද දැන් මේ ග්‍රූමින් එකක් නිවැරදිව කරන්නේ කියන එක. ඉතින් ඊට ප්‍රථම මේ ග්‍රූමින් එකට ප්‍රථම කරන්න තියෙන්නේ මසල් එකක්. ඒ කියන්නේ මුඛාවරණයක් යොදා ගැනීමට හුරු කර ගැනීම. මොකද අපිට අත්‍යවශ්‍ය කාරණාවක් ඒක. දැම්ම තියාම මේ කුඩා වයසේම හුරු කරගන්න එක. ඉතින් ප්‍රථමයෙන් මුඛාවරණයක් එයාට පළඳවන්න. ඉතින් එයාගේ ට ගැලපෙන සරිලන එකක් එයාට පළඳවන්න. ඉතින් මෙයාට පළඳවපු මුල් දිනය ඉතින් අකමැත්තෙන් වුණත් පළඳවන්න ඕන. ඒක හුරු වීමක් තියෙනවා. ඉතින් එයා කැමති නෑ, එයාට අවහිරයක් නිසා ගලව ගන්න උත්සාහ කරනවා. කෙසේ වෙතත් ඒකට හුරු කරගත්තාන් පස්සේ කිසි ගැටලුවක් නෑ. Good girl, very good. Very good. ඉතින් මේ ආකාරයෙන් සුරතලාගේ ලෝම ඉදිරිපස සිට පිටිපසට මෙන්න මේ වගේ ස්ටීල් බ්‍රෂ් එකකින් ග්‍රූම් කරන්න. ඉතින් මෙයාගේ මේ පරණ ලෝම ඇතුළත කැටි ගැසිලා තියෙන ලෝම සියලු දේ ගැලවිලා වෙත් කරනවා. ඉතින් මේක දිනපතා කරනකොට මහා විදියට ලෝම යන්නේ නෑ ගොඩක්. ඉතින් මේ වගේ ලෝම පිරෙන ගෝල්ඩන් රිට්‍රීවර් වගේ සත්තුගේ ලෝම දිගව හැදෙනවා. ඉතින් මෙයාලා හුරු වෙනවා මේ ග්‍රූමින් කිරීම තුළින් කිසි කරදරයක් නැතුව ඒගොල්ලන් විනය ඇතිව මේ දේ කැමැත්තෙන් ඉන්නෝ ඒක සිදු කරන්න. ඉතින් එයාගේ ශරීර සෞඛ්‍යය ගැන තමයි මේ විදියට කටයුතු කරන්නේ. Very good girl. ඉතින් ඔන්න ඔය ආකාරයෙන් ලෝම ටික ක්‍රමෙන් ඉවත් කරගන්න. ඉවත් කරගත් පසු එයාගේ මුඛාවරණය ගලවා ඉවත් කරන්න. ඉතින් එයා ඒකට හුරු වුණා. ඉතින් කොහොම හරි මෙයාට මුඛාවරණය පළවෙනි වතාව තමයි දැම්මේ. ඉතින් ඒ වෙනුවෙන් එයාට ප්‍රෙස් කරන්න. Good girl. Chicken, very good. Very good. අද very good girl. එයා සතුටු කරන්න ඉතින් එයා හැමදාම වුණත් මුඛාවරණ දාගෙන ඉඳී. Sit. Stay. Very good girl. Very good. Stay. Down. Stay. Very good. Very good girl. Lay down. Lay down. Good. Very good girl. Stay. Rolling. Good. Stay. Good girl. Shabash girl. Okay. Head down. Come. Good. Rolling. Good. Very good. Head down. Stay. Sit. Stay. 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 The second. Good girl. Other hand. Very good. Very good girl. Come on, girl. Good, very good. Bend down. Bend down. Stay. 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 Ball. Ball. Catch. Good girl. Very good. Very good. Come on. Come on. Come on. Come on. Very good. Very good. Okay. Come on, girl. Come on. Okay. Good girl. Stay. Very good girl. Stay. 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 ඔන්න අපේ යාළුවෝ දෙන්න කෑම කාලා ඉවරයි. ඉතින් full obedience කෑම කාලා ඉවරලා දැන් වාඩි වෙලා ඉන්නවා. Basic obedience සුරතලුන් සඳහා බර්නිලා දෙන්න ඔන්න කෑම අරගෙන බර්නි 1 බර්නි 2. ඉතින් දෙන්නගේම එකම නම තමයි දාලා තියෙන්නේ. කෑමෙන් පස්සේ සතුන්ව බ්‍රේක් එකට දාන්න ඕන. Take a break. ඉතින් ඒගොල්ලන්ට මල පහ කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් ඒ දේත් සිදු කළාම එයාලගේ ෆීඩින් පීරියඩ් එක ඉවර වෙනවා. ඉතින් එයා මල පහ කරලා ඒගොල්ලන්ගේ කූඩු වලට. Take a break. Take a break. Very good. Good girl. Good girl. Good girl. Good girl..